Radia production. Oh yeah. මල් පිපිලා මද සුළඟේ වැනෙනවා හැටි දැක්කා, මල් පිපුණ හැටි දැක්කේ නෑ. සමනලයෝ සමනලියෝ පියඹනවා හැටි දැක්කා, උන් ඇදෙන හැටි දැක්කේ නෑ. මල් සරා විදෙනවා ඒ වාට තව වට වෙච්ච නෑ. කවුද යකෝ බෙල් කරන්නේ ඔය වෙලාවට? නේම් එකක්වත් ගහන්න දෙන්නේ නෑ නෑ නෑ, කවුරුත් නෑ වගේ. ඔව්. අය කවුද බෙල් එක? ආවත් නෑ. අයෝ කවුද යකෝ? හා හා බය වෙන්න එපා කොල්ලෝ. කංකුං කාලා සංසුන් වෙන කොල්ලෝ බය වෙන්න එපා. සංසුන් කාලා කංකුං එන්නම්. ඒක නෙමෙයි. කවුද තමුසේ ඇත්තට? කොල්ලෝ මම මේ ආ හරි හරි හරි. කරුණා කරලා යනවා මේ ගෙදරින් එළියට. මෙතනින් දැම්ම එළියට යනවා. මේ ආධාර ඉල්ලන්නනේ ඈ ආධාර ඉල්ලන්නනේ නෑ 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 ආධාර ඉල්ලන්න කරුණා කරලා සතයක් වදින්න යන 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 කොල්ලෝ මම ආධාර ඉල්ලන්න ආවේ නෑ කොල්ලෝ මම ඔයාට උදව් කරන්න ආවේ කොල්ලෝ මට උදව් කරන්න මට උදව් කරන්න මට වෙන්නේ මට උදව් කරන්න නෙවෙයි ඔහෙට ඈ කොල්ලෝ ඇයි උන් එහෙම දෙයක් කිව්වේ? ඈ ඉතින් දැන් ඉන්නේ ඇඳුම දැක්කම හිනා වෙනවා. මේ උන් පොඩ්ඩක් ඉන්න මගේ පරණ ඇඳුම් වගයක් තිබ්බා. මං තමුසෙට ගෙනල්ලා දෙන්නම් ඈ. ඔව් ඉන්න ඔව් ඉන්න. දරුවා දරුවා කවුද මට කතා කරේ? යකෝ මම කතා කරේ. පොඩ්ඩක් ඉන්න ඕ පොඩ්ඩක් මං ටක් ගාලා ගිහින් ඇඳුම් ටික අරන් එන්න පොඩ්ඩක් ඔහොම චුට්ටක් ඉන්න ඕ කරදර කරන්න නැතුව. යකෝ මං හිඟන්නෙක් නෙමෙයි. මං කවුද කියලා දන්නවද? ඔයා කවුද කියලා දන්නවනම් මං මචං කියලා කතා කරනවනේ මචං. ඒකනේ ඒකනේ ඒකත් ඇත්තනේ. මම තමා ලෝකයට ආදරය ගෙනා වැලන්ටයින් සාමි. ඇත්තද සාමි? අනේ පලයන් පචෝ කියා. විශ්වාස නෑනේ. මං කොහොමද ඔප්පු කරන්න ඕනේ? හරි. උඹ මට ගිය පාර මං ගැන කියන්න පුළුවන් හැම එකම කියපන්. මං ගැන මං ගැන මං ගැන මං මං ගැන මං ගැන කියනවා නම් අකුරක් නැහැ මං කියන්න. ඉස්පිරි පාපිලිත් එක්කම කියන් ඈ තියෙන්නේ. නැත්තම් බෑනේ මං තේරුම් ගන්න බෑනේ. නමින් රෙඩියා ඈ පිත්තලම් බූරු හත් අට දෙනෙක් වයස් තියෙනවා. ඒ වගේම ගෙදරට බරක් වෙලා ගෙදරින් කකා බිබී ඉන්නේ. හරිද? එතකොට කාලා බීලා හොඳට කක්කුස්සි වලලා හොඳට පුරවනවා ඈ. වැදගත් එක කියන්න. තාම කේ ඕකේ යල්ලවා ඕකේ යල්ලවා දැන් සැපද දැන් ඇතිද? අනේ සාමි ඇත්ති උතන ඇති සාමි. උටන් ඉන්න බං කොහොමද ඉතින් හිට හිට වඩි නෙමෙයි. ආ ආ උඹට දැන්වත් මොලේ පෑදිලා මට ඉඳ ගන්න දෙන එක ලොකු දෙයක්. යම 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 ඉඳ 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 ඉඳ. කොල්ලෝ දොර වහලා හිටියම මොකද මම හැමෝටම පේන්නේ නෑ. දොර වහමු. අසන්න අසන්න එහෙම එහෙම සන්න දොර වහන්න දොර වහන්න දොර වහමු. ආ කොල්ලෝ දැන් ඇවිල්ලා මෙතන වාඩි ගත්තා නම් එහෙම එහෙම එහෙම. කොල්ලට කියන්න කොල්ලගේ ටෙලිය චැනල් එක තියෙනවනේ. ඒ ලෝකෙත් තියෙන මගේ චැනල් එක වැඩ. අපේ ලෝකෙ මාර විදිහට ප්‍රසිද්ධ. ඇත්තටම මේ එන ගමන් මගදී මං මේ උඩ ඉඳලා එද්දි මට කී දෙනෙක් කෝල් කරලා කිව්වද අනේ ඉක්මනට ගිහලා සෙල්ෆියක් ගන්න, සමරු සටහනක් ගන්න. සමරු සටහන ගොඩක් දේවල් කිව්වා. මාර විදිහට ෆේමස් වුණා ඒ පැත්තේ. අර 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 අර. ඒත් ඉතින් අපේ ලෝකේ එකෙක් මගේ වීඩියෝ එක බලන්නේ. හරි හරි කොල්ලෝ ඕවා හරි ඕවා හරි ඕවා බය වෙන්න එපා. සාමි සාමි ආවේ මට ඇත්තටම උදව් කරන්නද? අනිවාර්යෙන් අනිවාර්යෙන් මං කොල්ලට උදව් කරන්න තමයි ආවේ. ඒ ලෝකේ ඉඳලා මෙහෙට නිකන් එනවා මං. ඕ ඒකත් ඇත්ත තමයි. දැන් එතකොට සාමි සාමි මේ ඔය මේ මගේ වැඩේ කරගන්න මොනවද ඕනේ වෙන්නේ? කොල්ලෝ මට මුලින්ම ඕනේ වතුර වීදුරුවයි වදමලයි පොඩි ටේබල් එකක් ඕනේ. ඉක්මනට ගේන්න ඉක්මනට ගේන්න. හරි සාමි හරි හරි පටාස් ගාලා ගේන්න. කොල්ලෝ උඹ මෙච්චර ඉක්මනට මේ ගෙනල්ලා තිබ්බත් එක පටාස් ගාලා ගෙනාවා.. අපේ ලෝකෙට වඩා මේ දියුණුයි. ඈ සූක්ෂමව කරන්නද කොල්ලෝ? දැන් උඹ මේ වද මලක් නෙවෙයි වද කොළේකුත් කියන්නේ. වද මලකුත් එක්ක කොළෙක් කියන්න නෑ. ඒකත් කමක් නෑ තාම. හරි. ඔන්න ඔය වැඳගත්තා නම්. ඕම් ක්‍රීම් ෂූම් බුම්. අහස බලාගෙන පොළොව දෙපෑ කරගෙන ඌ වර වර දිෂ්ටි වර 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 ඌ. I can but can කෙහල් can මේ දරුවගේ මේ දරුවගේ මේ දරුවෝ මගේ එකක් දුන්නේ ඈ අද සම්බන්ධ මට ඕනි 2026 විදිහට ආදරයක්. ආ 2000 ඕන් 2026 විදිහට I can back can කෙහල් can ඌ මේකේ කොල්ලට ආදරයක් ලැබීම. ටුගුඩු ගුඩුම් බ බ බ. ඔන්න කොල්ලෝ මගේ වැඩේ ඉවරයි ඈ. දැන් මට යන්න තිබ්බා නම් ඇති. අනේ සාමිට පින් සිද්ධ වෙන්න ඕන. පින් වලින් වැඩක් නෑ කොල්ලෝ. පින් වලින් වැඩක් නෑ. පඳුරු තිබ්බන හරි. පඳුරු ගත්ත මම ගියා. පඳුරුනේ. හරියටම එහෙනම් පඳුරු මං ගත්තා. මං ගියා. සාමි යන්න දෙන්නේ. හරි හරි. බුදු සරණයි. මේ පිටේ පරිස්සමෙන් යන්න. බයි. සුදු මහත්තයා, සුදු මහත්තයා, සුදු මහත්තයා, සුදු මහත්තයා, සුදු මහත්තයා. මගේ උම්මා කැට ආවද සුදු නෝනා? මගේ පණ සුදු නෝනා. I love you. අනේ සුදු මහත්තයා, I love you too. Sami, thank you..